Hi everyone, welcome to Sinhala Digital. අද අපි බලන්න යන්නේ keyword research tool. මේ keyword research tool කියන්නේ මොකක්ද? අපි මොනවටද පාවිච්චි කරන්නේ? දැන් ඔය blogs ලියනවා නම්, ඔය YouTube channel එක run කරනවා නම්, නැත්නම් ඔය මොනවාරි content Google search results එකෙන් rank වෙන්න ඔය මොනවාරි keyword research වැඩ නැත්නම් ranking related jobs කරනවා නම් මේ keyword research tool එක අවශ්‍යයි. So මම ක්‍රමය තුනක් විතර වැඩ පෙන්නන්නම්. මේ ඒක හොඳ keyword research tool ඇත්තම research tool එක පාවිච්චි කරන්න method එක නැත්නම් අපි Google එකම Google suggestions කියලා තියෙන ඒක පාවිච්චි කළා අපි කොහොමද මේ හරියට අපි keywords අපි research කරන්න කියලා ඒකත් අපි බලමු. So මේක keyword research tool කියලා Google එක type කරා නම් ගොඩක් options එනවා. Right, so ගොඩක් ඇත්තම හොඳ එකක් තමයි Google keyword planner. ඔයාලට Google Ads account එකක් තියෙනවා නම් ඒකෙන් ඔයාලට keyword එකක් මේ type කරලා ඔයා මේ ඒකත් හොයාගන්න පුළුවන්. ලේසි එක තමයි මේ keyword tool IO කියන්නේ එකක්. ඒක ගොඩක් very straightforward. ඒක අපි පොඩ්ඩක් කියලා බලමු. So බලමුකෝ. දැන් අපි මේ keyword tool එකට ආවා. So මේකට options තියෙනවා ගොඩක්. මේ ඔයා මේ Google account, YouTube, Bing එක platform එකකින් මේ වැඩිපුර පාවිච්චි වෙන්න keywords මොකද්ද? ඔය country region select කරන්න පුළුවන්. මෙතන තියෙන ශ්‍රී ලංකා English. So ඒකට උනා සිංහලත් පුළුවන් select කරන්න. අපි මේ tutorial එකට අපි roughly අපි English එක ගමු. Right. අපි මෙතන search කරමු drama, teledrama. keyword එක. So teledrama කොච්චර කට්ටිය දවසට කොච්චර කට්ටිය ලංකාවේ මේ word keyword teledrama search කරනවද කියලා අපි නිකන් search එක දාලා බලමු. So 307 unique keywords found. So මෙතන මේ free search නිසා ඔයාලට මේ pro account එකට upgrade කරන්න නැතුව මේ details පෙන්නන්න නෑ. but ඔයාලට ඒ details අවශ්‍යකුත් නෑ. එච්චර දැන්ට ඔයාලට බලන්න ඕනේ top keyword research tools research keywords මොකක්ද කියලා. ඒක actress, Sinhala songs, කියලා hiru TV. so මේ වගේ keywords තමයි ගොඩක් කට්ටිය Google search එකෙන් type කරලා search කරන්නේ. so ඔයා මෙතන තියෙන keywords ඔයා නිකන් select කරලා නිකන් copy මේ ගෑවුවා නම් directly ඔයාලට export කරන්නත් පුළුවන් Excel එකට. so list එක වගේ මේක තියාගන්න පුළුවන්. ඔයාගේ මොනවාරි ඔයා YouTube video හදනවා නම් මේ keyword ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් ඔය ආටිකල් ලියනවා නම් මේ keywords මේ Telegram පැත්තෙම කියන්නේ. මේ keywords පාවිච්චි කරලා ඒ content ඇතුලේ ඔයා උබා ගත්තා නම් ඔය content එක Google එකකින් rank වෙන්න chances ගොඩක් තියෙනවා. so මේක expert බලමු නිකන් open කරලා කොහොමද එනවා කියන එක. so මේක තමයි මේ keyword tool IO තමයි මේ lazy ට ඔයාලට මේ පාවිච්චි කරන්න පුළුවන් keyword research tool එක. මේ අපි දැන් export කරපු keywords ඔක්කොම මෙතන තියෙනවා. ඔයාලට මේ save කරලා තියාගන්න පුළුවන්. මේ 300ක් වගේ තියෙනවා මෙතන. so ගොඩක් කට්ටිය මේ business වගේත් මෙත් කරනවා keywords හොයලා දෙන්න එක. so ඇත්තම විනාඩි 5ක් විනාඩි 5ක් යන්නේ මේක කරගන්න. so ඔයාලටත් ඒක කරගන්න පුළුවන්. අනිත් එක තමයි තව tool එකක් තියෙනවා H super tools කියලා. ඒකත් Google එකෙන් H super tools type කරන්න. ඒකත් අපි ගිහලා බලමු. ඒ keyword tool එක කොච්චර මේ ඔයගේ research එකට help වෙනවා කියලා. so මෙතන තියෙන මේ විදිහට option එක SEO පැත්තේ ගත්තොත් keyword research tool, bulk tool, YouTube keyword research tool. හිතමුකෝ for example අපි බලමු YouTube channel එකක් run කරනවා කියලා. මෙතන ගිහලා YouTube option එක choose කරලා YouTube keyword research tool එක choose කරන්න. ඔයාලට මෙතන login එක choose කරලා account එක create කරන්න පුළුවන්. ඔයාලට තව ටික features එනවා ඒක කරගත්තා නම්. so මෙතන බලමු again teledrama. මේක YouTube search එකට search කරන්නේ. කලින් අපි search කරේ නිකන් YouTube search එකට. data කියලා දෙනවා. alright. මෙතන තියෙනවා monthly search volume 3000. so 3000 searches teledrama පැත්තේ. මේ difficulty කියන්නේ competition advertising පැත්තේ. so අයට මේ keyword පාවිච්චි කරලා ratings උත් දෙනවා. ඒක වෙන subject එකක පස්සේ බලමු. so මේ බලන්න මෙතන teledrama keyword එක මේක paid tool නිසා මෙතන search volume ආවේ නැහැ. මෙතන බලන්න මේ search volumes එනවා monthly 3400
රූපවාහිනී ටෙලිඩ්‍රාමා 1700 Newton ටෙලිඩ්‍රාමා 1500 ඒ වගේ ශ්‍රී ලංකා කියන එකක් ඒකත් එනවා so ඒ වගේ ටෙලිඩ්‍රාමා පැත්තේ මේ හැක්ටර් අතුලාදි කිරි ඒ වගේ ගොඩක් සර්චස් කට්ටිය කරනවා right so මේ වගේ keywords වලට මේ choose කරන්න පුළුවන් මේක ක්ලික් කරලා ඒ ක්ලික් කරනකොට choose වෙනවා select වෙනවා select කරලා මේ copy tags කරාන මේක copy වෙනවා දැන් මේක එහෙම YouTube channel එකට ගිහලා වීඩියෝ එක අප්ලෝඩ් කරලා ඔයක මේ තියෙනවා tags option එක tags එක add කරන එතන ගිහලා නිකන් control paste ගැවුවනම් මේ copy කරපු keywords ඔක්කොම එතන appear වෙනවා so මේකට හරියට බලන්න පුළුවන් high ranking keywords මොකක්ද ඔයා මේ මොන keywords පාවිච්චි කරුවොත් ඒකට volume එක එනවා කියලා මෙතන ඔය monthly volume එක කරුවොත් වැඩිම තියෙන volume එකෙන් මේ drama පැත්තේ මේ බලන්න මේක සිංගල drama ශ්‍රී ලංකා drama විතරද මේ overall category කියන්නේ so පොඩ්ඩක් ඔය පල්ලයට එන්නකොට තමයි මේ අපි කලින් බැලුව විදිහට ශ්‍රී ලංකාවේ පැත්තේ එන්නේ so මේක hit super tools කියන්නේ ගොඩක් useful keyword research tool එකක් ඔය digital marketing කරනවා නම් keyword research කරනවා නම් content පැත්තේ අනිවාර්යයෙන්ම මේ tool එක පාවිච්චි කරන්න මේ ගොඩක් ඔයට මේ උදව් වෙනවා අනිත් එක තමයි මේ keyword tool OI tool එකත් help වෙනවා මේ අනිත් එක තමයි my YouTube channel එක subscribe කරන්න මේ වගේ informative videos මම weekly දානවා helpful videos tips digital marketing related වැඩ කට්ටියට මගේ මම දාන්න videos අනිවාර්යයෙන් useful වෙනවා so මේ දෙකනමඩ වැඩ හොඳ keyword research tool තමයි Google search එක. So ගොඩක් කට්ටිය Google search එකෙන් මේ එක පාවිච්චි කරන්නේ මේ paid tools free tools එකෙන් පාවිච්චි කරනවා. but ඒකට ගොඩක් information එනවා. but Google suggestions මේ මම ගොඩක් එක තමයි පාවිච්චි කරන්නේ. හිතමුකෝ ටෙලිඩ්‍රාමා. මම මෙතන ගන්නකොට type කරනකොට බලන්න ගොඩාක් ඔයට drop down list එක එනවා. මේක තමයි වැඩිපුර Google එකෙන් කට්ටිය type කරන keywords. ඇත්තම result මේක තමයි. මේ result එක තමයි 100% accurate. අනිත් මේ tools or websites එක පාවිච්චි කරලා වැඩ මේක තමයි ගොඩක් මේ ඔයාලට මේ උදව් වෙනවා. ඒක නිසා ඔයා මේ tool එක පාවිච්චි කරන්න. පුළුවන් විදිහට මේ tool Google එක පාවිච්චි කරන්න. Google එක පාවිච්චි කරනකොට ඔයාගේ මේ research එක මේ කවදා keyword list එක research එක fail වෙන්නේ නැහැ. so මේක ඔය screenshot අරගෙන ඔය තියාගන්න මේ keywords ඔය පාවිච්චි කරන්න ඔය තියෙන content එකට මේක තමයි because Google ගේ database එක ගොඩක් ලොකුයි අනිත් මේ වගේ මේ websites මේ ගොඩක් අඩුයි 10% උත් නැහැ Google එකේ තියෙන database එක so ඒක නිසා Google suggestions තමයි number 1 keyword research tool එක but ඒක disadvantage එක තමයි ඔයාලට ඒක පෙන්වන්නේ නැහැ මේ keyword එකට මේ මෙච්චර search volume කියලා පෙන්නන්නේ නැහැ but මේ keywords එක තමයි වැඩිපුර search වෙනවා කියලා ඔයාලට suggestion එක දෙනවා. so මේක පාවිච්චි කරන ඔයාලට ගොඩක් උදව් වෙනවා ඔයාගේ මේ content එක හදන්නකොට. so keyword research කියන්නේ මෙච්චරයි short and sweet මම මේ වීඩියෝ එකේ මම cover කරා. so මගේ company තමයි digital norm adventures website හදනවා content marketing digital marketing ඒවයි ඔක්කොම දේවල් කරනවා. මේ website link එක මේ description එකේ තියෙනවා. so අද website එකම හදලා මොනවාරි content blog writing ඒ වගේ මොන SEO වැඩ වගේ website එක ඕන නම් මාව contact කරන්න. මම email address එක තියෙනවා මේ WhatsApp chat button එක තියෙනවා. ඒ ඔක්කොම පාවිච්චි කරලා මේ මාව contact කරන්න පුළුවන්. so අපි මම තව වීඩියෝ එකක් හදලා දානවා. මේ කොහොමද YouTube වීඩියෝ එක කොහොමද ඔප්ටිමයිස් කරන්න කියලා ඒවයි ගොඩක් දේවල් මම කවර් කරනවා. so I thank you for watching Sinhala Digital.